ගුවන් විදුලියේ ගීත කලාවේ ඉඳලා YouTube අවකාශයේ ගීත අහන කාලය දක්වා සිංහල ගීතයේ ගමන් මගේ රසමුසු තැන් ගොඩක් තියෙනවා. 80 90 දශකයේ සිංහල ගීත කලාව ස්වර්ණමය යුගය හැටියට අපි සලකනවා. ඒ කාලය තුල ගායකයන්ව කැපී පෙනුණු මිනිස්සු වගේම තමන්ගේ නියමිත ස්ථානය අඳුනගන්න බැරි වෙච්ච ගායකයොත් හිටියා. අපි පසු කාලීන ඒගොල්ලන් අඳුනගෙන මේගොල්ලන් අපි කොහොමද මගේ හැරුණේ කියලා අපි කතා කරා. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ 80 90 දශකයේ ඒ ප්‍රවීණ ගායකයන්ගෙන් ඒ සිදුවෙච්ච අමරණීය සේවාවන් සහ නූතනයේ බිහි වෙන අපේ ගායකයන්ට අපි දෙන්න ඕන තැන ගැන කතා කරන්නේ. ඉතින් අද මාත් එක්ක එකතු වෙලා ඉන්නවා ඩිලාන් එකතු වෙලා ඉන්නවා. ඩිලාන් ඇත්තටම මම අහන්න කැමතියි 80 90 දශකයේ ගීත කලාව අදටත් අපි තුල ඒ රසය, ඒ සංගීතයේ තියෙන මිහිරි අපි අත්විඳිනවා. ඔයාට ඒ ගැන තියෙන අත්දැකීම් මොනවද? ඇත්තටම 80 90 කියන්නේ සාමාන්‍යයෙන් සිංහල ගීත කලාවේ ස්වර්ණමය යුගයේ විදිහට අපි සලකන්න ඕනේ. ඒකට හේතුව තමයි 80 90 යුගයේ බිහි වෙච්ච විශාල සින්දු ප්‍රමාණයක් අපි දැනටත් රස විඳිනවා. උදාහරණයක් විදිහට එච්.ආර්. ජෝතිපාල. එච්.ආර්. ජෝතිපාල ගොම සාමාන්‍යයෙන් ඇල්බම් විශාල ප්‍රමාණයක් කරපු ගායකයෙක්. එතකොට එතුමාගේ ගීත අදටත් වළංගුයි. ඊට පස්සේ මිල්ටන් මල්ලවආරච්චි, ක්ලැරන්ස් විජේවර්ධන, ඒ කියන්නේ යාළගේ සංගීත කියන්නේ තිබ්බ සාමාන්‍යයෙන් ඒ කාලෙ වෙද්දි තිබ්බ සංගීතය පෙරලියක් කරමින් අලුත් දේවල් අරගෙන ඉදිරියට අරන් ආව සංගීත කලාවක් තමයි සිංහල සංගීත කලාව. ඒ කියන්නේ 80 90 දශකයේ අතරේ ඉතා විශාල ප්‍රමාණයක් ගායකයෝ බිහි වුණා. එතකොට එක ගායකයාට එක වෙනස් අර්ථකථන තිබ්බා. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම මිල්ටන් මල්ලවආරච්චි වගේ ගත්තොත් එතුමා විරහවට තමයි ගොඩක්ම සින්දු කිව්වේ. එතුමාගේ සින්දු අපි ගත්තොත් එහෙම ඒ බහුතරේ විරහ ගීත. හැබැයි මේ විරහ ගීත අපිට විරහ ගීත කියලාවත් තේරෙන්නේ නැහැ. ඒ තරම් ලස්සන රසාස්වාදයක් ගේන විදිහට ඒ සංගීතය ඒ ඔක්කොම ටික මුසු කරලා තිබ්බා. අනිවාර්යෙන්. ඒ කියන්නේ දැන් එච්.ආර්. ජෝතිපාලට තිබ්බ හඬ පෞරුෂය නෙමෙයි මිල්ටන්ට තිබ්බේ. මිල්ටන් මල්ලවආරච්චිගේ හඬ පෞරුෂයත් එක්ක බලද්දී ක්ලැරන්ස් විජේවර්ධනගේ පොප් රිද්මය ලංකාවට අලුත් කලාවක් හැටියට ගෙනාවා. එතකොට ඒ කාල වකවානුව තුල අපිට තවත් අමතක කරන්න බැරි කටහඬක් තමයි නැගී ආපු ගායකයෙක් රූකාන්ත ගුණතිලක මහත්මයා. එතකොට මේ ශ්‍රාවකයන්, ඒ කියන්නේ සින්දුවට ඇහුම්කන් දෙන පිරිස ගායකයන්ව වෙනස් වුණා. ගොඩක් විදිහට අර සංගීතයේ විශ්ව භාෂාවක් කියලා කියනවනේ. මේ සංගීතයට ඇවිල්ලා මේ පිරිසට මේ සංගීතය කියලා කොටු කරන්න බෑ. ඒක පුද්ගලානුබද්ධයි මම හිතන්නේ. ඔව්, පුද්ගලානුබද්ධයි කියන්නේ ඇත්තටම ගොඩක් වෙලාවට කියන්නේ සංගීතයේ රස විඳින ආකාර දෙකක් තියෙනවා මම දකින විදිහට. ප්‍රධාන ආකාරයක් තමයි සංගීත රසය වෙනුවෙන් රස විඳින ආකාරය. අනිත් එක අර්ථ රසය වෙනුවට. ඊටමත් ඒ කියන්නේ අපි 80 90 දශකයේ සින්දු ගත්තොත් එහෙම ඒ සින්දු ලියන අයටත් ගීත රචකයන්ටත් වැඩි ගෞරවයක් ලබා දෙන්න ඕන. මොකද එයාලා ගාව තිබ්බා අපූර්ව අර්ථකථන. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ව්‍යංගයෙන් තමයි එයාලා සින්දු ලියලා තිබ්බේ. එතකොට ඒ ව්‍යංගයෙන් කියන සින්දු සංගීතයත් එක්ක එක්තරා එක සමාන මට්ටමකට ගෙනල්ලා ශ්‍රාවකයාට දෙනවා මෙන්න මේ සින්දුව කියලා මේව කරන්න. එතකොට ව්‍යංගයෙන් ගැන කියද්දි මට මතක් වෙන කාරණාව තමයි දැන් අපිට සිංහල ගීත කලාවේ අමතක කරන්නම බැරි ගායිකාවක් තමයි නන්දා මාලිනී. නන්දා මාලිනීගේ ගීතය ඇතුළත් ගැන අපි කතා කරද්දී එතුමියගේ ගීත වලින් විශාල අරගලයන් ව්‍යාපාරයන් ශක්තිමත් වෙන මිනිසුන්ගේ දේශපාලනික හැඟීම මේ වගේ දේවල් පිළිඹු කරන්න දක්වා ව්‍යංගව හෝ ඍජුව ඒ සංගීතය බලපෑවා. ඇත්තටම නන්දා මාලිනී ගත්තොත් එහෙම ඇත්තටම ගායිකාවක්. ඒ කියන්නේ ෆීමේල් වොයිස් එකක් තමයි තියෙන්නේ. හැබැයි මේ ෆීමේල් වොයිස් එකට පුළුවන් වුණා රටේ තියෙන අර්බුද. ඒ කියන්නේ ඒ කාලේ සාමාන්‍ය අපි දකින විදිහට 80 90 කියන්නේ ශ්‍රී ලංකාව ඇතුළේ ඉතා විශාල අර්බුද කිහිපයකට මුහුණ දීපු රටක්. එතකොට ඒ අර්බුද මිනිස්සුන්ට පැහැදිලි කරලා ඒ කියන්නේ මෙතන අර්බුදයක් තියෙනවා. ඒ අර්බුදයට අපි නැගී සිටිය යුතුයි. ඒ වගේ කැරල්ලක් ඇති කරන්න තරම් ශක්තියක් තිබ්බා. ඒක නැත්තරම අපි සාමාන්‍ය නන්දා මාලිනීගේ පවන ඇල්බම් එක තමයි සාමාන්‍ය එක රජයක් තහනම් කරන්න තරම් ඇල්බම් එකක් වුණා. එතකොට ඒකට ප්‍රධානම හේතුව තමයි ඒක රජය විසිනුත් දැනගෙන හිටියා මේ ඇල්බම් එක තව දුරටත් විකාශය වුණොත් එහෙම අනිවාර්යයෙන්ම රජය පෙරලෙන්න ඕනේ කියලා. මොකද ඒක ඒ තරම් ශක්තිමත්. ඒ කියන්නේ එතන අපි හොඳට මේ බැලුවොත් එහෙම කියන්න පුළුවන් සංගීතය කියන්නේ ඇත්තටම විශ්ව භාෂාවක් විතරක් නෙමෙයි. ඕනම පෙරලියක් කරන්න පුළුවන් දේ තමයි සංගීතය කියන්නේ. අනිවාර්යයෙන්. හදවතට කතා කරන භාෂාවක් හැටියට වඩා ලෙන්ගතුම භාෂාව මම හිතන්නේ සංගීතය කියලා. ඒක ඕනම භාෂාවකින් නිෂ්පාදනය වෙන ගීතයක් වෙන්න පුළුවන්. නමුත් ඒ සංගීතය සහ ඒ නිර්මාණය තුළින් ඊටාම හදවතට ලංව තට්ටු කරා. දැන් ඒ කාලේ තරුණ රසිකයන්ව අපි ගත්තනම් වික්ටර් රත්නායකගේ සින්දුවක් තමයි තමන්ගේ දුක තුනී කරගන්න අහන ඒ ලයන්විත හඬ.
එතකොට මේ එච්.ආර්. ජෝතිපාල ගත්තා නම් හැම වේදිකාවෙම තිබ්බ පෞරුෂයෙන් පිරි ඒ අර සටන් වීරයා කියන හැඟීම ගෙන දෙන සින්දු ටික තිබ්බේ එච්.ආර්. ජෝතිපාල ගහන්නේ. එතකොට බැති ගීයක් කියලා ගියා නම් උද්‍යෝගයක් ඇති වෙන්න ගීයක් අහනවා නම් අල්හජ් මුහදින් බේග් අපි අමතක කරන්න බැරි චරිතයක් 80 90 දශකයේ තුල. අනිවාර්යයෙන්ම අපිටත් අදටත් මොහදින් බෙක් මහත්මයාගේ සින්දු අදටත් වෙසක් පොසොන් වලට තාමත් ඇහෙන්නේ. ඒකේ ඒ කාලේ හොඳටම හිට් වෙච්ච සින්දු හින්දා. හිට් වෙච්ච විතරක් නෙමෙයි. ඒක හිට් වෙනවටත් වඩා අපි කියන්න ඕනේ ඒක සාමාන්‍යයෙන් අර්ථකථනය කරාම සාමාන්‍යයෙන්. ඒකේ විශේෂත්වය තමයි ඒක සාමාන්‍යයෙන් ගායකයා මුස්ලිම්. හැබැයි ඒක කියන්නේ තනිකරම සිංහල බෞද්ධ ඒ සංස්කෘතියට. එතකොට ඒ සංස්කෘතිය ඇතුලේ කොච්චර වෙනසක් කරනවද කියනවා නම් අදටත් අපි බැලුවොත් එහෙම වෙසක් කාලවල වල එහෙම සින්දු 10ක් ගියොත් එහෙම අනිවාර්යෙන් 8ක් මොහිදින් බෙක් මහත්තයාගේ. ඒකට හේතුව තමයි ඉතින් එයා සාමාන්‍යයෙන් ඒ කතා කරන ශෛලිය. ඒ කියන්නේ මම කියන්නේ මියුසික් වලින් කියන සංගීතයෙන් කතා කරන ශෛලිය තමයි ඒක. ඒ කියන්නේ රසාස්වාදයේ එදාට සාපේක්ෂව අද බලද්දී තරුණ පරම්පරාවේ රසාස්වාදයේ යම්කිසි වෙනසක් සිදු වෙලා තියෙනවා. ඉතින් ඒක ආදීතන ගීත කලාව සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කිරීමක් හැටියට අපිට කියන්නත් බැහැ. මොකද මේ මෑතකදී අපි දැක්ක ගාමිණී ජීවරත්න වැනි ඒ කාලේ හිටපු ගායකයෙක් ඒ කාලේ යාට නිසිතැන හම්බෙලා තිබෙන්නේ නැහැ. එයාගේ ගීත මේ වෙලාව තිබ්බ නමුත් අර වගේ ප්‍රබලයන් අතර එයාගේ හඬට හොඳ ස්ථානයක් හම්බෙලා තිබෙන්නේ නැහැ. නමුත් නූතනයේ තරුණයන් තුල ඒ හඬට ලොකු ඉල්ලුමක් සහ අවස්ථාවක් ලැබිලා තිබ්බා. අපිට කොහොමද මේ පුද්ගලයා මග හැරුණේ කියලා. ඔයාට මොකක්ද ඒ ගැන කියන්න දෙන්නේ? ඒ ගැන කියන්නේ ඇත්තටම මෙහෙමයි. ඉස්සර ගොඩක් කලාකාරයෝ අපි හිතමු ඉතාමත් දැඩි චරිත. ඒ කියන්නේ විශාල පර්වත වගේ මේ ගායක තමයි බිහි වුණේ. ඒකට හේතුව තමයි එක්කෝ එයාලා ඇත්තටම අර උපතින් ගෙන හැකියාවක් තියෙනවා. එතකොට අනිත් අය අනිවාර්යයෙන්ම සංගීත පිළිබඳ විශාරද ආචාර්ය ඒ වගේ මට්ටමකට ගිහිල්ලා තමයි එයාලා සින්දු කියන්නේ ඉස්සරහට එන්නේ. දැන් උදාහරණයක් කරගත්තොත් එහෙම විශාරද එඩ්වඩ් ජයකොඩි විශාරද නන්දාමාලි ඒ වගේ සංගීතේ පරතරටම ගිය කට්ටිය තමයි ඉස්සරහට ආවේ. එතකොට ඒවත් එක්ක පොඩ්ඩක් සාමාන්‍යයෙන් ඉස්සර ඇත්තටම ගුවන් විදුලියේ සින්දු යන්නේ. එතකොට ගුවන් විදුලියේ සාමාන්‍යයෙන් දවසකට දෙන්න පුළුවන් සින්දු 10යි න ะ. ඒ සින්දු 10 ඇතුළට රින්ගනවා කියන එක ඇත්තටම ලොකු තරගයක්. ලොකු තරගයක්. ඒ නිසා තමයි මම හිතන්නේ මේ වගේ ගායකයෙක් අපිට අහිමි වෙන්නේ නැත්තේ ඒ කාලය ඇතුළත. ඒක අනිවාර්ය තාක්ෂණික පැත්තෙන් වුණත් ඒ කාලේ ගීතයක් පටිගත කිරීම කියන එක එතකොට ගීතයක් නිෂ්පාදනය කිරීම කියන එක එතකොට ඒකට දාන පිරිවැය එතකොට ඒකත් එක්ක සාපේක්ෂව නූතනය ගත්තම සෑහෙන්න ඊටම පහසු විදිහට අපිට ගීතයක් නිර්මාණය කිරීමේ අවස්ථාව තියෙනවා පද රචනය කිරීම නිෂ්පාදනය කිරීම ගායනයේට ගායකයෝ ඉන්නවා. ඉතින් නූතනයේ තුල අපි ඇත්තටම සමාජයට මම දකින පැත්ත මේ වගේ හඳුනා නොගත් දක්ෂයෝ තවමත් අපි අතර ඉන්නවා. ඉතින් සංගීතයට ඇත්තම කාලයක් තීරණය කිරින්න හෝ රසික පිරිසක් සීමා කරන්න අපිට පුළුවන් කමක් නැහැ. ඉතින් අපි සමාජයට කියන්න තියෙන පණිවිඩය මා දකින පැත්තෙන් අපි දක්ෂතාවය අඳුනගෙන ඒ පුද්ගලයාට දිය යුතු ස්ථානය දීමට ප්‍රමාද කරන්න හොඳ නැහැ කියන එක තමයි මම දකින්නේ. ඇත්තනම මේ කාලේ තියෙන දේත් එක්ක ඉස්සර අපි ගත්තොත් එහෙම ගුවන් විදුලිය එක තමයි සින්දු යන්නේ. එතකොට මිනිස්සුන්ට බලන් ඉන්න ඕනේ තමන් කැමති සින්දුව ලැබෙනකම්. හැබැයි මේ කාලේ වගේ වෙද්දී අපිට සින්දු අහන්න ඕන තරම් මේවලම් තියෙනවා. තාක්ෂණයේ දැන් උදාහරණයක් විදියට අපිට YouTube ගියත් CD DVD දෙන්න පාවිච්චි කරන්නේ නැහැ. අපි අතන දැන් YouTube පාවිච්චි කරනවා කියමු. ඕන කෙනෙක් ගාව YouTube තියෙනවා. තමන් කැමති සින්දුව තමන්ට ඕනලාට අපිට අනිවාර්යෙන් වහන්න පුළුවන්. එතකොට අපි මේ සින්දුවට එක දිගට ශ්‍රවණය කරද්දී අපිට මේ සින්දුව එපා වෙනවා. බෝරින් වෙනවා. එතකොට තමයි මේ අපිට ওই සින්දු කියන එක මේ නවීන සින්දු වැඩි අපි රඳා පවතින්නේ නැත්තේ. මොකද අපි ඒකට ප්‍රයත්නයක් දරන්නේ. ප්‍රයත්නයක් දරන්නේ නැතුව සාමාන්‍යයෙන් අපිට ලැබෙන කිසි දෙයක අපිට අගයක් නැහැ. ඒ වගේ දෙයක් තමයි තියෙන්නේ. ඔව් ඒක ඒ කාලේ ගීත නිෂ්පාදනයට වඩා නූතනයේ ගීත නිෂ්පාදනය වැඩි නිසා එක සින්දුවක රසාස්වාදයේ කාලාන්තරයක් පැවැත්මක් පවතින්නේ නැහැ කියන එක තමයි ඔබ දරන මතය. පවතින්නේ නැහැ. සාමාන්‍ය අපි ඉස්සර ගුවන් විදුලියකින් වගේ සින්දු අහනවා නම් අපිට ඒක ස්පීකරයි තිබ්බේ. ඒකෙත් හරියටම බේස් ඒ වගේ කිසිම තාක්ෂණයක් නැහැ. හැබැයි අපි ඒ සින්දුව අපි රස විඳිද්දී අපිට හිතින් මවා ගන්න පුළුවන් වුණා මේ සින්දුවේ මොන වගේ දෙයක්ද තියෙන්නේ කියලා. හැබැයි අපිට දැන් තාක්ෂණය ඕනටත් වඩා තියෙනවා. උදාහරණයක් විදියට හෝම් තියටර් සිස්ටම්, බ්ලූටූත් ස්පීකර්, ඒ ස්පීකර් අතනොත් අපිට දෙන්න පුළුවන් තාක්ෂණයේ බේස් අතින් ඒ කියන්නේ උපරිම තලයකට අපිට මේ යන්න පුළුවන් මට්ටමක තියෙනවා. හැබැයි අපි කවදාවත් ඒ වගේ සින්දුවක් අහලා අපි හිතින්ම වහගන්නේ නැහැ සින්දුවක්. දැන් උදාහරණයක් විදිහට අපි ඉස්සර සින්දුවක් අහද්දී ඒ සින්දුවේ තියෙන ෆීලින් එක අපි චිත්‍රපටයක් බලනවා වගේ අපි ඇතුලෙන් බලනවා. එතකොට ඒක අපි රස විඳිනවා කියන්නේ යන්නේ ඒකට. හැබැයි දැන් කොච්චර තාක්ෂණයේ දියුණුනත් අපිට කොච්චර ෆීල් කරන්න පුළුවන් වුණත් අර වගේ සින්දුවක ෆීල් එකක් අපිට මනෝමයෙන් මවා ගන්න බෑ.
ඔව් ඇත්තටම ඩිලන් කිව්වා වගේ නූතනයේ අපිට සංගීත මෙවලම් ගොඩක් දුරට ලැබිලා තියෙනවා. සංගීතය ඊට අනර්ග විදියට රස විඳින්න. ශබ්ද රසයෙන් වෙන්න පුළුවන්, අර්ථ රසයෙන් වෙන්න පුළුවන්. එදත් අදත් සංගීත කලාව ඉහළින්ම පොහොසත් විදියට අපිට තිබෙනවා. සංගීතයේ කාලානුරූපී නෑ. කාමිනී ජීවරත්න එදා මගහැරුණා වගේ තවත් ගායකයන් මතුව අනාගතයේදී මගහැරෙන්න විදියක් නෑ. ගායකයාට දිය යුතු උපහාරය ප්‍රමාද නොවි ලබා දෙන්න. එයයි සංගීතයට කළ හැකි හොඳම ගෞරවය.